කාලයේදී දරුවෝ පඳුරු පහක් උඩන් අස් කරලා මේවා ඔප්පු කිරීම සඳහා අද දිනේ බොහෝම වෙහෙස මහන්සි වෙලා මේ දරුවෝ මේ පිළියෙල කරනු ලබන මේ කිරි දානේ අග්‍ර කොටස තමයි දැන් මේ තියෙන්නේ. ඉතින් දේව මෑණියන් වහන්සේ මේ දරුවෝ නිසි ආකාර මේ කටයුතු ඉටු සිදු කරලා දුන්නා. සතරවරම් දෙවි හාමුදුරුවන් ඇතුළු සත්පත්තිනි දේව මෑණියන් වහන්සේ ඇතුළු සියලුම දෙව් දේවතාවුන් වහන්සේලා වැඩම කරලා මේ කටයුතු ඉෂ්ට සිද්ධ වෙනකන් තාමත් යහන්ගත වෙලා ඉන්නවා. දේව මෑණියන් වහන්සේ දෙවිවරුනි, ඔබ වහන්සේලාට මේ කටයුතු අපට ඉෂ්ට සිද්ධ කිරීමට මේ ස්ථානයට දිෂ්ටි දිවස් හෙළපු ඒ පින් බල මහිමයට මේ පින් අනුමෝදන් කරමි, අනුමෝදන් කරමි, අනුමෝදන් වේවා. නැවතත් මේ දරුවන්ට නැවත කරදරයක් කම්කටොලුවක් වෙන්නේ නැතුව නවග්‍රහ දෝෂ සියල්ල දුරු වේවා, අලෝ වැලියා දුරු වේවා, ඇස්වහ දෝෂ, කටවහ දෝෂ, හෝවා දෝෂ, අලෝ වැලියා දෝෂ දුරින් දුරටම දුරුහන් වේවා. කරන කියන සියලු රැකී රක්ෂා කටයුතු සාර්ථක වේවා. ලෙඩ දුක් කරදර පීඩා නොම වේවා. කෙළවර උතුම් වූ අමා මහ නිර්වාණ ශාන්තිය ලබා ගැනීමට මේ පින් හේතු වාසනා වේවා කියලා සාදු සාදු සාදු. මහ බඹ දින ඉසුරු ආදී දෙවියන්ට දෙදෙව් ලොවට අධිපති සක් දෙවියන්ට සිරිලක් දෙරණ සතුනත් අප රැක දෙන්ට සැලකර සිටිමි වැඩලා මේ පින් ගන්ට. දුව මල් යහනේ බිම පර වෙනවා. ඉතුරු වෙච්ච බුලත් පඳුරු අපට ලැබෙනවා. සතර වරන් දෙවියනි ඔබ නිවන් වඩිනවා. සතර වරන් දෙවියනි ඔබ මෙන්න වදිනවා. ඔබට පිදුව මල් යහනේ බිම පර වෙනවා. ඉතුරු වෙච්ච බුලත් පඳුරු අපට ලැබෙනවා. සතර වරන් දෙවියනි ඔබ නිවන් වඩිනවා. සතර වරන් දෙවියනි ඔබ මෙන්න වදිනවා. ඔබට පිදුව මල් යහනේ බිම පර වෙනවා. ඉතුරු වෙච්ච බුලත් පඳුරු අපට ලැබෙනවා. සතර වරන් දෙවියනි ඔබ නිවන් වඩිනවා. සත්පත්තිනි දෙවියනි ඔබ මෙන්න වදිනවා. ඔබට පිදුව මල් යහනේ බිම පර වෙනවා. ඉතුරු වෙච්ච බුලත් පඳුරු අපට ලැබෙනවා. සත්පත්තිනි දෙවියනි ඔබ නිවන් වඩිනවා. සත්පත්තිනි දෙවියනි ඔබ මෙන්න වදිනවා. ඔබට පිදුව මල් යහනේ බිම පර වෙනවා. ඉතුරු වෙච්ච බුලත් පඳුරු අපට ලැබෙනවා. සත්පත්තිනි දෙවියනි ඔබ නිවන් වඩිනවා. සත්පත්තිනි දෙවියනි ඔබ මෙන්න වදිනවා. ඔබට පිදුව මල් යහනේ බිම පර වෙනවා. ඉතුරු වෙච්ච බුලත් පඳුරු අපට ලැබෙනවා. සත්පත්තිනි දෙවියනි ඔබ නිවන් වඩිනවා..